දෑබර ප්‍රේමවන්තේනි උන්වහන්සේගේ වචනේ අදහන මොහොතක් අද දවසේ අපි කතා කරන්න යනවා උන්වහන්සේගේ වචනය තමයි ඔබට මට මේ ජීවන හුස්ම දුන්නේ ජීවිතය දුන්නේ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් වහන්සේ වචනය අනුව ඒ වචනේ අදටත් අපිව ජීවත් කරවලු අද දවසේ අපි ආරක්ෂා කරමු ඒ වචනය මගේ ජීවිතයට පහනක් වෙලා මගේ ජීවිතයේ වචනය අදහන ඒ පිළිපදින පිළිගන්න සෑම මොහොතකම මගේ ජීවිතයේ පරිවර්තනයක් සිදු වෙලා මාව සුවපත් වෙන්න කියලා උන්වහන්සේගේ වචනය අදහා ගනිමින් අද ආරක්ෂා කරමු चने ओबे जीवित दिन वचने दिव मन देवियन के उताओ बाई समिले दिव मन देवियन वचनियों में जीवित दिन वचने दिव मन देवियन के उताओ भाई समिदे दिव मन देवियन निर्माणे करला महासलस्मकुनहांसे बलापुरुत्वेनो अभी मैं वैदसरहने तुले कथा करा उन्हांसे अभी मऊकुसे हेदेन्ट कलिंग ओबोमाव तोरगन बड़ मट दिवसीवर कार्य दीलधीन अभी अदहन्नट ओनि अभी विश्वास करन्नट ओनि उन्वहांसे ए कार्य ओबेन मगेन सिदु करन्ड ओबव हदनव निर्माणे करनव ओबोमाव अंबनव मगे प्रेमवंतेनि अभी वरदिन तेंवलदी अभी वरदि निर्माणेन होगन एन तेंवलदी अभी स्वामी उन्वहांसे अमतक वेन तेंवलदी स्वामी नुहांसे उन्हांसे के महा आदरे निसाम ओबो माव नैवत पलदरन तत्वेट पत्करन उन्हांसे ए मैटिपीड आपहु अनला लासन निर्मान या कापहु गड़नगंड हदन ए निसाम मगे प्रेमवंतेनि अदहन हरियट बीजयक पस्वलट अटवेला मेरी लगी नत्तं पलदरन नै वगेमई ओबे मगे जीवित अद्दकीम अतुले जीवित सिद्धि अतुले प्रश्नारगल ऐतुले खांडुला मैद्दे उन्हांसे के आरमुनट बोमा वारगने यानो स्वर्ग राज्य सदातन जीवित एक दक्वा अपे आत्म ओसवन तैनकट उन्हांसे अभी वारगने यानो एनिसाम अमे नमस्कारे मैद्दे अभी उन्हांसे रसूदी कियानो अभी प्रशंसा करनो है स्वामी उन्हांसे बोमा ओसोगने न तैनन उन्हांसे बोमा वो निर्माणे करने तैनन उन्हांसे ओबे मागे हरिमा सलस्मती न तैनन उन्हांसे अबे सूदी की ना अभी प्रशंसा करन हालेलुया हालेलुया सूदी चेस प्रशंसा वे शुद्ध स्वामी मसूबी में वेठी वेलेली मेरी नयन तुरु पहले नुनागी नुनागी नुनागी
hami vachane obe jeevit din vachane divman deviyan ge utavo bai samine divman deviyan ge හස්සේගේ පසුපස යන ප්‍රේමවන්තේ අපි වතාරින්න ඕනේ මා වතාරින තැනයි මම උන්වහන්සේට ක්‍රියාත්මක වෙන්න ඉඩ දෙන්නේ අපේ ජීවිත කුරුසයේ වේදනාව අරගෙන උන්වහන්සේ අපි පසුපස යන්නේ මා වත ඇරලා උන්වහන්සේ අපට දුන්න අන නිසයි උන්වහන්සේ පසුපස්සේ මේ ජීවිත ගමනය අද අපි ආශා කරමු මේක පවුලක් ලෙස ඔබ මේ මොහොතේදී ඔබ යදින් මේ ජීවිත ගමනේ उन्हांसे पशु पास स्वामी उपहांसे आदरे पशे उपहांस अपने गेनु धामोसे उपहांस अपने दुन पिन ये अनपन तोसे अन्न अपे बलवात्कराने उपे जीवित स्वामी नहांस बार देन ये उन्हांस प्रेमे तो हेडगा स्वान्न अपेक्षाकर स्वामी उपहांस ये आदरे तो उपहांस खेमेत तो अपे जीवित हेडगा स्वगान उपहांस्य पशु पेन्नट वेदना ये प्रश्न दरागे उपहांस्य पशु पेन्नट इवा उपहांस्य तुलिम सहने लट अभी बलवत्करा मे मोदी याक्षाकर स्वामी अभी अतुलांते शक्ति मतरा मे कुरुसे अरागने अन्न जीवित कुरुस अरगने उपहांस्य पाट एन्नट अभी शक्ति देने स्वामी मे पुलवे जीवित गमने स्वर्गेट एन तेक उपहांस्य तुल पुलवे हेपी हेपी वेटी वेटी जीवित गमन आप धीरेमत्करा फल प्रज्ञाव दान उपहांसगे आदर पूर्वा इन अम्मा पासी तम तमा वरा varakanne ergin tamange kurusi enu enu ma pasu passe ate api vachane obe jeevite din vachane devian ke utao bai samide divman devian ke utao bai samide divman devidon ke utao bai samide jesus christ samide ne उपहांस्य अपट अद बल धीरे देम पीड़ा वक अपियान जीवित अरगले उपहांस्य दुहांस्य अपिय बलवात्न मे दवसि उपहांस्य पशु पास मे लिड दुखम कटल अरगन मे कंदल विले सुसुम अपीव उपहांस्य आदर अपिय नहावला उपहांस्य गुरुसे गमने अपिय सही मतर ये लेवल नाम अपट जीवने दीना सदातन जीवित दीला अभी पनगण स्वामी उपहांस्य साक्षिधर उपहांस्य पुत्र साक्षिधर अभी धीरे मतर उपहांस्य आलेपे अभी पूर्वाण उपहांस्य वचने हला ये वचने अपतुल मांस गतवेन सलस्व मेकिदे अपगे स्वामी जी क्रिस्त उपहांस्य उदय साम अपने लभेवा දිව්‍යන්වහන්සේගේ වචනය ජීවමානය ක්‍රියාශීලීය දෙමුවහත් කඩුවකට වඩා තියුණුය ආත්මය ප්‍රාණයෙන්ද සන්ධි ඇටමිදුළු වලින්ද වෙන්කරන තරම් විනිවිද යන්නේය
සිතේ සිතුවිලිද අරමුණුද විමසන්නේය. ආයිබුවන් ජේසු පිහිටයි මගේ ප්‍රේමවන්තේනි. සමහර වෙලාවට අපිට සමහර වචන ඇහෙනවා. ඒ වචන ඇහෙද්දී අපිට එක්ක වේදනාවක් දැනෙනවා. නැත්නම් අපේ ඇතුළ කැළඹෙනවා. සමහර වචන තියෙනවා හරියට අර ගිනි ගොඩකට පිළිබිඳු කීපයක් වැටෙනවා වගේ ඇවිලෙන හිත් නිවන වචන. ඉතින් එකම දේ ගොඩක් තැන්වල ගොඩක් විදිහට ක්‍රියා කරනවා. එය ඔබ පවුල තුල අත්දකින්න වෙන්න පුළුවන්, රැකියා ස්ථානයේ අත්දකින්න වෙන්න පුළුවන්, පොදු ප්‍රවාහන සේවය ඇතුලේ අත්දකින්න වෙන්න පුළුවන්, විවිධ තැන්වල වෙළඳසැල් ඇතුලේ අත්දකින්න වෙන්න පුළුවන්. වචන භාවිතය අපිට අපේ වචන වලින් එච්චර දෙයක් කරන්න පුළුවන් නම් මගේ ප්‍රේමවන්තේනි, අද අපි බලන්න යනවා දේව වචනයට කොච්චර දෙයක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් අදත් අපි සරලව මේ දේවල් දේව ධර්මයේ කියන තැනට මහා ගැඹුරෙන් යන්නේ නැතුව මේ දේව වචනේ තියෙන දේවල් සරලව අපේ ජීවිතවලට ආදේශ කරගන්නේ කොහොමද කියන කාරණය මා වැඩසටහන ඇතුලේ කතා කරන්න යනවා. මොකද අපි මෙච්චර කල් කතා කරා මා කියලා කියන්නේ ස්වාමීන් වහන්සේගේ නිර්මාණයක්, මා කියලා කියන්නේ පරිත්‍යාගයක්, මා කියලා කියන්නේ උන්වහන්සේ අරමුණක් ඇතුව එවපු කෙනෙක්. ඉතින් ඒ හැම දෙයක් එක්කම අද මා කොහොමද දේව වචනය භාවිතා කරන්නේ. අදත් මේ කරුණු කාරණා කතා කරන්න අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරා සුපුරුදු විදිහටම කුරුණෑගල පදවේ විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ උපාධ්‍යපියතුමන් ගරු නිරෝෂන් ජයගොඩි පූජා ප්‍රසාද ඉනවහන්සේ රූපවහන්සේ ජේසු පිළිගැයි කියලා බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. අදත් බොහොම රූපවාහිනී ශාලෝ මැදිරියට පියතුමනි, මේ වචන කිව්වහම වචනවලට එක එක විග්‍රහයන් දෙන්න පුළුවන්. ඉතින් දේව වචනය කියන තැනට එන්න කලින් අපි මේ සාමාන්‍යයෙන් කතා කරන වචන, ඒ වචනවලට මිනිසුන්ගේ හිත රිදවන්න පුළුවන්, හිත හදන්න පුළුවන්, කැළඹිලි ඇති කරන්න පුළුවන්, විනාශ ඇති කරන්න පුළුවන්, මෛත්‍රී කරන්නත් පුළුවන්. පියතුමනි, ඇත්තටම මොනවාද මේ වචන? ඇත්තටම වචනය කියලා ගත්තහම මේ වචනය කියන එකේ ආරම්භය දෙවියන් වහන්සේ. උන්වහන්සේගෙන් තමයි මේ වචනේ එන්නේ ඇත්තටම. එහෙම නැතුව දැන් ඇත්තට මිනිස් ඉතිහාසයේ කොහෙවත් වචනේ ආරම්භය ගැන ලියලා නැහැ, බයිබලයේ පමණයි ලියලා තියෙන්නේ. මේ වචනේ කොහොමද ආවේ කියලා. එතකොට ඇත්තටම වචනේ කියන එක ස්වාමින් වහන්සේගේම දෙයක්. උන්වහන්සේගේ වචනේ හරි ප්‍රබලයි. කොච්චර ප්‍රබලයිද කියනවා නම් උන්වහන්සේගේ වචනේ ක්‍රියාවක් බවට පෙරලෙනවා. ඒ කියන්නේ words are deeds කියලා එක. වචනේ ක්‍රියාවක් බවට. Let there be light, there was light. ආලෝකය ඇති වේවා, ආලෝකය ඇති විය. උන්වහන්සේ එහෙමනේ ලෝකෙම අවද්ද කිව්වේ. ඒසොන් උන්වහන්සේ වචනේ ක්‍රියාවක් බවට පත් වෙනවා. ඒ නිසා උන්වහන්සේ තමයි මේ වචනේ නිර්මාතෘ. නැත්තම් අපි කියනවා නම් වචනය ඇති වෙන්නේ උන්වහන්සේගෙන් පැවතෙන්නේ. දොළු උන්වහන්සේ මේ වචනය අපාතර සදහටම ජීවත් වෙන්න දීලා තියෙනවා. ඒ තමයි අපේ ධර්මය අනු නැත්තම් ක්‍රිස්තුන් වහන්සේ වචනය තෙමද මාංශ වුණේය, අප සමගද වාසය කළේ. එතන මේ වචනය මාංශයක් බවට පත් වුණා. දෙව් මව් කුස මාංශගත වුණා. ඒතොර ඒක නිසා තමයි උන්වහන්සේ ඇත්තටම මේ වචනය හරහා මිනිසයන්ව මඟ පෙන්වන්නේ. මේක ඇත්තටම දෙවියන් වහන්සේගේ දෙයක්, වචන. නැත්තම් මිනිස්ය අතර සම්බන්ධය ඇති කරන දෙයක්. නැත්තම් වචන නැති වුණොත් හරි අමාරු සම්බන්ධයක් ඇති වෙන්නේ, අවබෝධතාවයක් ඇති වෙන්නේ. එතන මේ වචනය දෙවියන් වහන්සේගේම නිර්මාණයක් සහ උන්වහන්සේගෙන් පැවතෙන්නක් මේ. ඒ නිසා අපිට නිර්වචනය නම් ඒක තමයි, ඊට එහා නිර්වචනයක් කියන්න අමාරුයි. පිදුමිනෙන් දේවචනය ගත්තාම අපි කියනවා දේවචනයට බලයක් තියෙනවා. දැන් අද මේ උපුට ගත්ත බයිබල් වාක්‍යත් හෙබ්‍රව් 4:12 ඉඳන් තියෙන බයිබල් වාක්‍ය. දෙවියන් වහන්සේගේ වචනය ජීවමානයි, ක්‍රියාශීලී, දෙමුහත් කඩුවකට වඩා තියුණුයි. ආත්මයේ ප්‍රාණයෙන්ද සන්ධි ඇටමුදුල වලින්ද වෙන් කරන තරම් විනිවිද යන්නේ. කියන්නේ අර සාමාන්‍ය වෙන්නේ නැති දේවලුත් වෙන තරම් ප්‍රබලයි මේ වචනය කියන එක. පිදුමිනි, ඇයි දේවචනයට ඒ වගේ බලයක් තියෙන්නේ? ඒක පළවෙනිම කාරණේ තමයි උන්වහන්සේගෙන් පැවතෙන්නක් නිසා පළවෙනිම දේ. මොකද ඒ වචනේ චර බලයක් තියෙනවා, උන්වහන්සේගෙන් පැවතෙනවා. අනිත් පැත්තෙන් අපිටත් දේව ස්වභාවය, අපිට ස්වභාවයන් දෙකක් තිබෙනවා. ඒක තමයි මනුෂ්‍ය ස්වභාවය, අනිත් එක දේව ස්වභාවය. ක්‍රිස්තුන් වහන්සේත් එහෙමයි. ඒ ස්වභාවයන් දෙකම උන්වහන්සේ තුළ පැවතුණා, උන්වහන්සේ දේව පුත්‍රයා වුණාට. නමුත් ඒ ස්වභාවයන් දෙකම අපි ගාවත් තියෙනවා. ආත්මික තලයයි මාංශීය තලයේ දෙකම.
එතකොට උන්වහන්සේගේ එක සමානකමක් නේ. උන්වහන්සේගේ සමානකමට මිනිසා මව්වා කිව්වහම හරියටම වචන කතා කරන්නේ මිනිසයා පමණයි. සතුන් ඒ ශබ්දයන් පමණයි නගන්නේ. එයාලේ ශබ්දයන් සර සප්තකයේ ශබ්දයන් නගනනේ. අපි දැන් හඳුන්වා තිනවා සර සප්තකය. නමුත් මිනිසයා පමණයි මේ සොර නැත්තම් හරියටම වචන ශබ්ද කරන්නේ. මේක දෛව සමානකම. කියන වචනේට අර්ථයක් තියෙනවා ශබ්දයට අර්ථයක්. ඔව්. ශබ්දයට අර්ථයක් දැ සරිගම පද නිසා. මේ ශබ්ද අපි ගත්තාම ඒකට අර්ථයක් නෑ. නමුත් ශබ්ද රසයක් තියෙනවා. ශබ්ද රසයක් තියෙනවා. නමුත් අපි කතා කරන වචනේ විශාල රසයක් තියෙනවා. ඒකයි වචන ලස්සන වචන රාශියකට ඒකට රිද්මයක් තාලයක් දාපුවාම ඒක ලස්සන ගීයක් නිර්මාණය වෙයි. එතකොට දැන් උන්වහන්සේගේ වචනය බලගතුයි. එතකොට උන්වහන්සේගේ වචනය බලගතුයි නම් උන්වහන්සේගේ සමානකමට මවපු අපේ වචනයත් බලගතුයි. ඒකෙන් තියෙන දැන් අපි සරලව කියනවා අපි මේ වචනයෙන් හැමදාම උගක් අය සූපන්න ගුඩ් මෝර්නින් සුබ උදෑසනක් වේවා ආයුබෝවන් නේ උගක් අය කියනවා නේ සලාම් අලයිකුම් වණක්කම් එදේවල් කියන්නේ මම සුබ පැතුමක් කරනවා. ඒකේ වෙනවා ඒකට තමයි මේක මෙව්වේ. නමුත් අපි අනිත් පැත්තට ඒක පාවිච්චි කරන මිනිස්සුක වටන්න කඩා බිඳ දබන්නට සාප කරන්න මේවා පාවිච්චි කරනවා. ඒ නිසා වචනය ප්‍රබලයි උන්වහන්සේගේ මුවින් නික්මෙන නිසා. ඒ වචනය අනුව අප තුල ජීවත් වෙන නිසා. වචනය අනුව තමයි ක්‍රිස්තුන් වහන්සේ ධර්මය අනුව කිව්වේ. ඒ නිසා ඒ තමයි මාංශගත වූ වාක්‍ය අනුව. ඒ නිසා උන්වහන්සේ අපතර ජීවමාන නිසා වචනය ප්‍රබලයි. පීදුමිනි මේ මට මේ කතන චිකිත්සකවරියක් හම්බ වෙන එක තැනකදී ඇය ජාතික රෝහලේ වැඩ කරන කෙනෙක් කතෝලික තරුණියක් ඇය එක තැනකදී මට කියනවා ඇය සම්බන්ධ වෙලා ඉන්නේ මේ මේ අපි දන්නවා මේ ගොත ගැහෙන තත්ත්වයක් ආවට පස්සේ ඒක චිකිත්සාව කරලා ඉවර වෙලා ඒක යථා තත්ත්වයට පත් කරන්න. එතකොට පියදුමිනි ඒ තත්ත්වයට පත් වෙනවා කියලා ඇය පැහැදිලි කරා මේ මානසික පීඩණයට පත් වුණාම ශබ්දේ නැති වෙලා යනවා. මනස වියෝල් වුණාට පස්සේ ගොත ගහන්න පටන් ගන්නවා. සමහරවිට උපත්යෙන් තියෙන්න පුළුවන් මං ඒ දේ නෙමෙයි කියන්නේ. ස්වභාවිකව ඉඳලා විවිධ මානසික ප්‍රශ්න නිසා මේක අපි දකිනවා භෞතික ශරීරයෙන්. පේදුමිනි මෙතනදී පැහැදිලි වෙන කාරණයක් නේද අපේ වචනයි අපේ මනසයි අපේ සිතුවිලි ටිකයි එකිනෙකට සම්බන්ධයි කියන කාරණේ. ඒක හරියටම හරි. ඒක අපේ මනස සිතුවිලි සියල්ලම උදේට සම්බන්ධයි එකම ශරීරයක්නේ. ඒක දේව ස්වභාවය කියන්නේ ඒකයි. ඒක දේව සමාන කර්ණයේ සියල්ලම. ඒකට මනස ඒකයි අපි කියන්නේ හැමතිස්සෙම මේ මනස ආත්මයන් වහන්සේ අපේ ආත්මයේ සුද්ධ ආත්මයන් වහන්සේ සම්බන්ධ වෙද්දී තමයි ඒකාග්‍රතාවයේ රඳා පවතින ශරීරේ. ඒ කියන්නේ ඇත්තටම කියනවා අපි දැන් යක්ෂයා කියලා කියන්නේ disorder අපිලිවෙල. ඒ සුද්ධ ආත්මයන් වහන්සේ කියන්නේ order. ඉතින් එතකොට holy spirit කියන්නේ ඕර සුද්ධ ආත්මයන් වහන්සේ order disorder evil spirit. එතකොට දැන් ශාරීරික ක්‍රියාකාරීත්වය හරියට වෙන්නේ නැහැ කියන්නේ ඇත්තටම උන්වහන්සේගේ වචනය අපේ තුල හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති වුණාම මානසික ඒකාග්‍රතාවයම් බිඳිලා යනවා. ඒකෙන් හුඟක් වෙලාට පාපය කියන්නේ. ඒකේ ප්‍රතිඵලයක් විදිහට අපිට ඒක භෞතික ලක්ෂණ වලින් බලන්න පුළුවන් වෙනවා අපිට. ඒතකොට පියදමනි දැන් සිතිවිලි දැන් උදාහරණයක් විදිහට කිව්වොත් පියදමනි දැන් අපි පියදුමල්ලගේ දේශනා අහනවා. ඒ දේව වචනය සමහරවිට අපි කියනවා පියතුමනි සමහර වචන අහගෙන දැන් උදාහරණයක් විදියට ගමු දැන් මම ඔබ වහන්සේගේ දේශනාවක් අහගෙන ඉන්නවා. ඒ දේශනාව අහගෙන ඉඳලා පියතුමනි මට ඔබ වහන්සේ විශේෂ මොනවත් කරන්නේ නැහැ. ඔබ වහන්සේ කරන්නේ දේශනාව කරන එක. ඒ දේශනාව ඇතුලේදී මට දැනෙනවා මගේ ඇතුලේ තියෙන ප්‍රශ්නය කිබේටම ටිකෙන් ටික විසඳලා විසඳලා යනවා. ඒක කොහොම ආවද කොහොම වුණාද කියලා විග්‍රහ කරගන්න තේරෙන්නේ නැති තත්ත්වයකට යනවා. එතකොට ඒ දේ කොහොමද වෙන්නේ? සමහරු කියනවනේ පියදමනි මේ ෆාදගේ දේශනාව මට හොඳට වැදුණා මගේ ජීවිතේ අනිත් පැත්ත හැරෙන්න දැන් මේක මේ හේතුවක් වුණා උන්වහන්සේ කියපු ටික. ඒක අපිට ඇහිලා තියෙනවා. ඒතර ඒ දේ කොහොමද වෙන්නේ පියදමනි? එතෙම ක්‍රිස්තුන් වහන්සේ කියන්නේ අහසින් බිමට බැස්ස සම්මාහන්සේ කියන්නේ දෙවි කෙනෙක් අපි කියනවා. එතකොට උන්වහන්සේ මේ පොළොව තලයේ මත තිබුණු සියලුම ඇත්තටම කියනවා වේදනාව ප්‍රශ්න අරගල හරහා ගියා. අපි උදාහරණයක් ගත්තොත් උන්වහන්සේ උපදිනකොට කිව්වා අවජාතක දරුවෙක් කියලා. ඊට පස්සේ උන්වහන්සේ ටිකක් ලොකු වෙනකොට පියා නැති වෙනවා. උතර අම්මා තනියම පුතා බලා ගන්නවා.
උන්වහන්සේ පුළුවන් තරම් යහපත කරනවා මිනිසුන්ට ආදරය කරනවා සමාව දෙන්න උගන්වනවා රෝගීන් සුව කරනවා මිනි නැගිටවනවා හැබැයි ලෝකේ අසාධාරණම තීන්දුව දීලා තමන්ගේ අම්මා ඉස්සරහා මේ දරුණු අපරාධකාරයෙක් වංචාකාරයෙක් දූෂකයෙක් ලෙස එන ගහලා මරන එතකොට බලන්න උන්වහන්සේ කොච්චරනම් වේදනා හරහා යන්නේ නැද්ද එතකොට මේ ලෝකේ කම් කටුළු ගොඩක් අපි සමහරලාට කිව්වොත් සාමාන්‍ය අපේ මිනිස්සුෙකුට වඩා උන්වහන්සේ වේදනා දැරුවා 5840ක් තිබුණවලු ඇඟේ තුවාල දැන් ඔය පරීක්ෂණ වලින් සලුව පරීක්ෂණ කරපුවාම එයාලා හොයනවා ලීටර් 6ම ආරක් ශරීරයෙන් ලේ ගිහිල්ලා තිබුණවලු උන්වහන්සේ යන ගහන්න යද්දි ඇතුළට සාමාන්‍ය රෝමන් කසේ ඔහොම ඇතුළට ගහපුවාම මහාම ගැලවිලා එළියට එනවා එතකොට ඒ වගේ කස පහරවල 150ක් තිබුණා ඇඟේ මේ කියන්නේ හැම ගැලවෙච්ච විතරක් සාමාන්‍ය මිනිස්සේ කුරුසියන ගහපුවාම පැය ගාණක් ඉන්නෝ නමුත් ඉතිහාසයේ අඩුවෙන්ම අඩුම පැය ගාණකින් කුරුසියේ මියදුනේ පැය තුනක් වගේ කාලයක් මියදුණු කෙනාලු එච්චරට දුක් වේදනාවන් දීලා තේනවා ඒ කියන්නේ අවසාන කොටසේ හැබැයි උන්වහන්සේව ගෝලියෝ ටික අතාරින ප්‍රතික්ෂේප වෙනෝ නේ ළඟ මීටපු කෙනා පහවා දෙන. එතකොට තමන්ගේ ගමේදී ප්‍රතික්ෂේප කරන. මේ වඩු වගේ පුතානේ මේ කවුද ප්‍රතිහාර කරන්නේ? සව ඒ සෞත්වට දාලක් කරනවා. කෙල ගහනවා. අපහාස කරනවා. මේ මේ සියල්ලම උන්වහන්සේ විඳලා තියෙනවා. ඒ කියන්නේ මගේ ජීවිතේ මං හැම වැටුණු තැනක්ම මේ ගිලීලා තියෙනවා. මේක නිකන් print කරපු වචනයක් නෝවේ. නිකන් අනි සාමාන්‍ය පොතක් නම් print කරපු වචනයක්. නමුත් මේක පෙරලද්දි මේක කියවද්දි මං රචනාවක් කියවනවා නව කතාවක් කියවනවා වගේ නෙමෙයි. මගේ ජීවිතේ කියවනවා වගේ. තව කෙනෙක් ගෙදයක් නෙමෙයි මගේ දේ තමයි ලියලා තියෙන්නේ. මේක හරියට කණ්ණාඩියක් වගේ. මම නම් දකින්නේ ඔව්. මේක බලනකොට පෙරලලා මා ගැන කියවනවා. මේක තමයි මේකේ තියෙන වැදගත්කම. මේකේ අඩුව කියවීමේ අඩුව කතෝලිකයන්ට බලපාලා තියෙනවා. ඒක තමයි අපි ඉදිරියටත් කතා කරමු කියලා හේතුවේ. මේ බයිබලයේ කියන කී අඩුව කතෝලිකයන්ට ගොඩාක් බලපාලා තියෙනවා. ඒකේ හේතුව තමයි උන්වහන්සේ කියලා තියෙන දේ. ඒ කියන්නේ අපේ විශ්වාසය ප්‍රත්‍යක්ෂ වෙන සාක්ෂියක් තමයි මේ වචනේ. අනිත් පැත්තෙන් කියනවා මම ඔය කියනවනේ ඉඳලා ජේසුස්වහන්සේ සමන් දෙන උන්වහන්සේ කතා කරනවා. දැන් කොහොමද ඇහෙන්නේ කෙනෙකුට නම් හඬ ඇහෙන්න පුළුවන් කෙනෙකුට කාලේ සලකුණා ගිය සැරේ කතා කළා තව වෙනකොට ලේසිම ක්‍රමය මේක පෙරලා බලපුවාම හිමීට මේකේ තියෙනවා මං ගැන හිමීට හිමීට කතා කරනවා මම දෙන සරල උදාහරණයක් මං කියන්න උදේ නැගිට්ටාම Facebook යනවා වෙනුවට මේ දවසේ පත්‍රයේ විස්තරේ බලලා වෙනුවට පොඩ්ඩක් මේක පෙරලා බඳින පතා කියවි සුදෝ සබා දීලා තියෙනවා අඩුම ගානේ එක හරි නිගමට පෙරලලා බැලුවොත් මොනාහර ටිකක් කියලා තියෙන වගේ දැනේ දෙවෙනි දවසේ වගේ බලනකොට තේරෙනවා ඒක නිකන් මං යන වගේ කියලා තියෙන තුන්වෙනි දවසේ ආයෙ නිකන් පෙරලලා බැලුවොත් තියෙනවා මං යන අනාවරණයක් තියෙනවා තමයි බයිබලයට හුරු වෙන්න ඕනේ ඉතින් මේකට හුරු වුණේ නැත්තම් උන්වහන්සේ කියලා තියෙන වචනේ ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ වචනයත් අපිට හරි අමාරු ඉෂ්ට කරන්න මොකද අපි අපිට ප්‍රත්‍යක්ෂ වෙන්නේ අපි අදහන්නේ කවුද ස්වාමීන් වහන්සේ කියන එක. දැන් උදාහරණයක් මතේතුමාගේ සුවිශේෂී 17 වෙනි පරිච්ඡේදයේ පස්සන වගන්තියේ කියනවා මෙන්න මෙහෙම. ඔහු කතා කරද්දී දීප්තිමත් වලාකුලකින් නෝන් සිසාරා පැතිරිනි. තවද මේ මාගේ ප්‍රියාදර පුත්‍රයා නොය මම මොහු කෙරෙහි ඉතා ප්‍රසන්න වී සිටිමි. මොහුට සවන් දෙන්නේ ඇයි කියන හඬක් නික්මිනි. අනිරූප විලාශ වීමේදී හඬක් වලාකුලේ නික්මුණා. ඒක ඉදින් උන්වහන්සේ මං ප්‍රිය ප්‍රසන්නයි මොහු කෙරෙහි මේ මගේ පුත්‍රයා අවසානයේ කිවි මොහුට සවන් දෙන්න. ක්‍රිස්තුන් වහන්සේට සවන් දීම තමයි මේ තියෙන්නේ. ඒ වචනේ කියවීම. ඒ කියවන කියවන්න අපට අලුත් අලුත් හඬ ඇහෙනවා මේ ඇහෙනවා ඒක තමයි මම කියන්නේ මේකේ තියෙන වටිනාකම ඒ කියන්නේ ඔබ වහන්සේලාගේ දේශනාවලට පදනම් වෙන්නේ බයිබලය ඒ හරහා අපේ ජීවිතවලට
अभी नोदन तुम कथा कर लिवराई की मम देशना करेंतम मेकिंग मटन पनी मम कथा मेकिन मट स्वामी से कथा करे मन देशना करोटे एक प्रायोगिक पेहदील की अम्म तरह पीतमला लस पेहदील करो नीट पास मगे अद्धक जेसु मेकिंग मन देशना करेगा देशनावक मनुष्य दैनिक अतर पीतमी कथोलिक स्वभाव मे बाप हसी तीन पूजा विंद्र लंका गमे पुंजी पल्ली वेनकम एकम दवसे एकम कियवीम एकम दिव्य पूजा इधन मेक महावासना कपीट कथोलिक विधिट अद्दीन विशेष महंस मटमतक मतकरा दें पेरवेडसनगति मे लोके को कथोलिक दिव्य पूजा एकतन इवर तव तनक तव दिव्य पूजा पटंग मेक पै विशीतर पुराण दंगल याज्ञा मेक इधिंग देव वचनेट ये बल ये विधियट अविल तीन दे कीन दे वोट पेहदल मगे प्रेमवंते पीत मेन दम मेहमे कथोलिक विधिट अभी दखिन दे अक्तम संहार विलावट मे देव वचने गुगमं गुण हरि बैबल इंकोहिंगारी अरगन अहबुगम अभी समहलाट हरिम मे मे अपहसुदा वेट पत्न अभी किसी देख हिदाग अंड बेरव देधवसल मे कथा विन देख पीत मे मे बोन अगेन की मट हिदा चुट्ट कथागर गीला मुगद मे देव वचने अत्यकदम कार्य अन्नी दहांस अहन कौर रेवीलावते इपदीला दिगेला एक अहबुगम अपे कट्ट मुकुत उत्तर दी गेरवेनो मे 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 कंसेप्ट मे मे कारण मुखद पीतनी एक पेहदरी कर लून मंगिदाने वाटी नवाचने तेक् यदि मे देवाचने के वादे मंगदाखी अभी कृष्ण हंसते यावत् कालीन वेन उन्हांसते अभी अपडेट दागा देखे तम ओके आप पापोच्चारने एतम बोर्ड नगेन्तमेना पापेट मेरल मम पापोच्चारने मट समाव लभिला मट अलो जीवित कायन एक सक्रमेंट लभिल देट आप अधिष्ठान कर स्वामी ना सीत तीरने मैया पज्जीवित सिर जीवित मे पास कॉले तपिकरा बोर्ड नगेन्तम यलीपदेन्टयान स्वामी ना सीतु इक वचन वटिन इक निशाक वेरधि कंसप्ट अभी एंड बेरी मेक नम उन्हांसेतु यलिपदी मक्तम अये मम नितर मेरेनो मुकुटद पापेट नितर मम पापेकर हेमतिशेम मग जीवते मम मेरेनो मेदेनो अतुलांते आत्मिक मेर मरण हेमतिशेमेनो नमत आपहु जीवित लभन मे सक्रमेन्तु काटर बोर्ड नगेन आप इपदेन्न सक्रमेन्त लभन पापोच्चारण एक दील निध स्वेन तेरे नवा एतुले यालीपदेन पिबिदेन याली पिबिधीम सहपीम तमय मे कथा करा वचने तुल अपडेट नाय हेम मोहतक पिबिदेन आईपदेन आईपदेन एक बोर्ड नगेन के लिए प्रेम तवसुट समाज मध्य से अपीन अपहस पत्ते अवश्य पेहदरी करा कथोलिक सभा अभी अवश्य सीलम तीयन इध पापेट मेरेन आईपदेन आय अलुत्न परन देवा इवतलन अलुत्कर अभी अलुत्कर हंसकने का देववचने हरह ऐदे निरंतर सिद्धन कारण उन्हांसे मदरण इधिंग पेदमी दंगे याज्ञावट देववचने पाविचर गेक दंग संहरलावट अभी याज्ञाकर सांप्रदायिक याज्ञा अभी मे गुड कथाकरा दम्मंग उपहंस कथाकर दंग अपे पुद्गलिक याज्ञावट देववचने अभी पाविचरण नो कहुमद ऐ देववचने अपे याज्ञावट अतुलोत्कर गो दंग अभी गक्विलावट अभी यदा कथाकर प्यागमदहा उरुम उनिशा मीसा कद्दीशा मे भूमि अक्का अद्दी मेकट इन भूमि सूल पीनीता इतने मतलब सकोगीत आनी सीर मेनी संप्रदाय कथोलिक इतकोट मे अद्दी मेकट आवाम उन्वहंसे अद्दी कुहुमद मे वचने तीनवा एक साक्षी वचने तीनवा एक साक्षी अक्वन पेनीस शक्ति अक्वन पेनीस देव नी उदाहरण अकीबोत् කෙනෙක් යාක්ෂා කරනවා පිළිකාවක් තියෙනවා එයා යාක්ෂා කරන්න යන
එතකොට කොහොමද එයා කතා කළේ අන්ධ මිනිසයා සුව වුණු විදිය මේ අන්ධ මිනිසයාට ඇහුණා යනව ජේස් වහන්සේ කියලා කෙනෙක් පාරේ එතකොට එයාගේ ඉතිහාසය ටිකක් දැනගෙන හිටියා දාවිඩ්ගේ කුමාරයා නෙමෙයිමට අනුකම්පා කළා වෙනෝ අය ගහලා කිව්වා මිනිසුව කටවහන්න එයා නැවැත්තුනේ වහන්න කියන්න කියන හයියෙන් කෑගෙන ජේස් වහන්සේ ගියා ළඟට ගිහිලවා ඔබට මොනවා දෝනේ දාවිඩ් ගේ කුමාරයාණන් මට පෙනීම දුනු මැන එච්චරයි කෙලින්ම පෙනීම ලැබුණා එතකොට ඒ වගේ දැන් අපි ලාදුර රෝගයාගේ යාක්ෂාව ගත්ත ස්වාමිනී ඔබ වහන්සේ කැමතිසේක් නම් මාසෝ කරන්න ඔබට හැකිය ඉතින් ඔබ සෝවන්න එතකොට මෙහෙම ගන්න පුළුවන් මේ වචනය යාක්ෂාට ස්වාමිනී එදා ඔබ වහන්සේ ලාදුර රෝගීක සුව කළා ඔහු කිව්වා ඔබ වහන්සේට හැකි ඔබ වහන්සේ කැමති නම් ඔබ වහන්සේට මේ මොහොතේ සුව කරන්න ඔබ වහන්සේට පුළුවන් එතකොට එයා කියනවා ස්වාමිනී මාගේ පිළිකාවත් ඔබ වහන්සේ කැමති නම් මේ මොහොතේ සුව කරන්න ඔබ වහන්සේට පුළුවන් අය බයිබලෙ තියෙනවා ඔබ ලබක් යමක් ලැබුණායයි සලකන්නේ ඊට ඔබට ලැබුණේ ඇත එහෙනම් ලැබිලි ඉවරයි කියලා ස්තුති කරන ප්‍රශංසා කරා ඒකට ලැබෙන ඒක තමයි මේ වචනීය තියෙන ශක්තිය. නිකන් අපි ඔහේ සංකල්පයට යාඥා කරනව නෙමෙයි. අපි යාඥා කරලා බයිබලයේ චුට්ටක් පෙරලා බලපුවාම ඒ ප්‍රශ්නෙට අදාළ දේ කතා කරනවා. ඒක තමයි මේකේ තියෙන හරි පුදුම දේ. පෙදමිනි දැන් අර බයිබලයේ වහන්සේ සිද්ධි ටික කියාගෙන යද්දි මටත් මතක් වුණේ දැන් අර එක තැනකදී ස්වාමීන් වහන්සේක නගරයකට ඇතුල් වෙද්දී අර කාන්තාවක් තමන්ගේ පුතා නැති වෙලා එළියට අරගෙන එනවා ඒ වෙලාවේ අඬනවා විතරයි වචන කතා කරන්නේ නැහැ හැබැයි මේ මේ ඔහු සුව වෙනවා ඔහු සම්පූර්ණයෙන්ම ආපහු යථාර්ථයටපත් වෙනවා ඉතින් හැම වෙලේම මේ අපි මේ කතා කරන මේ කඩහඬේ දින මේ වචනම නෙමෙයි නේද මේ වචන කියලා කියන්නේ පියතුමනි අපි මේ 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 ශබ්දයක් එන අපි මේ අපේ මුවින් නික්මෙන මේ වචනම නෙමෙයි නේද මේ වචනේ කියලා කියන්නේ ඇත්තම දැන් අපේ වචනය උන්වහන්සේට අනුකූලව පාවිච්චි කරනකොට උන්වහන්සේගේ වචනයට අනුකූල වෙනකොට ඒක සැබෑ බලයක් වෙනවා දැන් අපි ඒකෙන් උන්වහන්සේගේ නාමයෙන් පාවිච්චි කරන්නේ අපි කෙනෙකුට යාක්ෂා කරද්දී ජේ ශාන්සේගේ නාමයෙන් ඔබ සෝවන්න මං අණ කරන්න පුළුවන් බියතුමල්ලාට ජේ ශාන්සේගේ නාමයෙන් සාතන්ට අණ කරන්න පුළුවන් පහ වෙලා යන්න මේ දරුවාගේ උන්වහන්සේගේ නාමයෙන් දරන එතකොට මේ වචන උන්වහන්සේගේ අධිකාරි බලය සමග තමයි පැමිණේ. එතකොට උන්වහන්සේගේ දරුවන්ට උන්වහන්සේ කියනවා මා අදහන්නා මා කරන ක්‍රියාද කරන්නේ. එහෙනම් ඒ ඇදහිල්ලේදී ඒ බලය වචනෙන් ලැබෙනවා. එහෙනම් උන්වහන්සේ අදහන අයට උන්වහන්සේගේ නාමයෙන් කතා කරන්න පුළුවන්. එයි අයිතියක් තියෙනවානේ. මම උන්වහන්සේගේ දරුවෙක්. ඒ ජේසුස්වහන්සේගේ නාමයේ බලේ මට අයිතියක් තියෙනවා ඕනම කෙනෙක්ට ආරක්ෂා කරන්න. ඕනම කෙනෙක්ට සුව කරයි. එතකොට මේ වචනේ ඇත්තටම උන්වහන්සේට තමයි අයිති අපේ ගන්න මේ තමයි. අපට අයිති දෙයක් නෙමෙයි උන්වහන්සේට අයිති දෙයක්. හැබැයි ඒක වඩා ඵලදායී වෙන්නේ උන්වහන්සේගේ වචනයත් එක්ක යනකොට පමණයි. උන්වහන්සේගේ වචනේ සමගම යා යුතුයි. එතකොට තමයි මම හිතන්නේ වචනේ ඵලදරන්නේ. නැත්තම් ඵලදරන අඩුයි. පැහැදිලි පියතුමනි. මේ පියතුමනි එතකොට දැන් මේ ඔබ වහන්සේ දැන් පැහැදිලි කරපු යාඥාවට මේ වචනේ පාවිච්චි කරනවා කියන කාරණේ. එතකොට මට ප්‍රශ්නයක් තියෙනවා දැන් අපි කොහොමද කොයි වෙලාවටද යාඥාවට මේක පාවිච්චි කරන්නේ යාඥාව මුලටද මැදටද අගටද එහෙම නැත්නම් බයිබල් මේ අපි කියන්නේ මේ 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 පරිච්ඡේදයක් අරගෙන බෙදා ගන්න ඕනේද එහෙම නැත්නම් මේ එදා දවසර නියමිත කොටස අරන් බෙදා ගන්න ඕනේද මට හම්බුලේ සම්බෙන කොටස බෙදා ගන්න මොකද්ද ක්‍රියාපටිපාටි ක්‍රමවේද කීපයක් තියෙන සාමාන්‍යයෙන් අපේ ජනතාව ජපමාලේ උච්චාරණය කරන බොහොම හොඳයි ජපමාලේ කියන්නේ ඒකෙත් අබිරහස් මෙනෙහි කරන්න. එතකොට දේවචනේ තමයි මෙනෙහි කරන්න. ජපමාලේ අවසානයේ අපි බයිබලේ
උදේක නම් අපිට පුළුවන් දවසේ කියවීම කියවන්න. නැත්නම් අපිට බයිබලයේ පොঞ্চি කොටසක් අරගෙන කියවල බලන්න. මුල් දවස් දෙක නම් ගොඩක් තේරෙන්නේ නැති වෙයි. නමුත් පහු කාලිනු මේක තේරෙන්න ගන්න. විශේෂයෙන්ම පුරාණ කිවිසුම ටිකක් අමාරුයි තේරුම් ගන්න. නමුත් නව කිවිසුම ඔබ පෙරලලා බැලුවොත් නව කිවිසුමේ සමස්තයක්ම තේරුම් ගන්න පුළුවන්. යතුර එල්දර පොත වගේ ඒවා අරෙන්න සමහර ඒවා අපිට හොඟතටම තේරුම් ගන්න පුළුවන්. එතකොට ඒ වචනේ පොඩ්ඩක් මෙනෙහි කරද්දි කතාව ඒක අපි කියවද්දි අර මං කිව්වා වගේ පොඩි අප්ඩේට් එකක් අපිට එනවා මගේ ජීවිතය ගැන. එතකොට මම නිකන් බලනවා ස්වාමීන් වහන්සේගේ අපි විශේෂයෙන් උදාහරණයක් කිව්වොත් කවුරු හරි කෙනෙක් මේ සුවිශේෂයෙන් හතරෙන් එකක් කියවලු. නිකන් පොඩ්ඩක් කියවද්දි ජේසුස් වහන්සේගේ යම් කිසි චරිතයේ උන්වහන්සේ ගත කරපු විදිහක් උන්වහන්සේ කරපු දෙයක් කියපු දෙයක් මේකේ තියෙනවා. එතකොට එනවා ඒකෙන් එනවා ගම්මේ වෙන පණිවිඩයක්. ඒ පණිවිඩය තමයි අපි ගන්න ඕන. නැතුව වචනාර්ථයම නොවේ. මොකද හැමෝම පරිබර විශාරදයෝ නෙමේ. මේ දේව ධර්මයේ හදාරපු අය නෙමේ හැමෝම. එහෙම සරල කෙනෙක්ටයි මම මේ කියන්නේ. සරල කෙනෙක්ට නම් යම් කිසි පරිච්ඡේදයක් කියවලා ඒකෙන් එන අදහස අපි ගන්න ඕන. අපි කියමු සරලව දැන් කෙනෙක් දැක්කොත් මේ මෙස්මර රෝගී ළමයෙකු සුව කිරීම. මේ දැන් මතයතුමාගේ 17 වෙනි පරිච්ඡේදයේ 14 වගන්තියේ තියෙනවා. එතකොට ඒ කියවද්දී තේරෙනවා යම් කිසි විශ්වාසයක් ඒ පුද්ගලයා තුළ ගොඩනැගෙනවා. අනේ ස්වාමීන් වහන්සේ මෙයා සුව කරන්න බලන්නකෝ. මේ පුත්‍රයා අනුකම්පා කරන්න කියලා එයා ඇඬුවා මෙයා සුව කරා බලන්න ඒක සුව කළා. එතකොට අර විශ්වාසයක් මා තුළ ගොඩනැගෙන්න ගන්නවා. එතකොට සමාන්ලාට මගේ රෝගය ගැනමද මේ කතා කරන්නේ? මං ගැනමද මේ කියන්නේ? එහෙම ප්‍රශ්නාර්ථයක් ගොඩනැගෙනවා. එතකොට මට තේරෙනවා මං යාඥා කරපු එකට ප්‍රතිඵලයක් තියෙනවා. මුගක් අයට මේක වෙනවා. මේ යාඥාව කරලා හිමීට බයිබලයේ පෙරලපුවාම හරියටම ඒක හදවතට කතා කරනවා. යාඥා කරලා බයිබලයේ පෙරලපුවාම ඒ වචනයන් හරියටම කතා කරනවා. ඒ කියන්නේ අර්ථය ගම්මේ වෙන අර්ථයෙන් සමාලාට වචනයෙන්ම පවා හරියටම කතා කරනවා. ඒ නිසා මේකට පුරුදු වුණාම හරි ලේසියි. ඒ වගේම මගේ ජීවිතය ඔබේ ජීවිතය ගැන යම්කිසි ඔබට අවශ්‍ය නම් මේ හුඟක් වෙලාවට අවශ්‍ය නම් මේ යාවත් කාලේ නෙවෙයි මගේ ජීවිතය ගැන යම්කිසි අනාවරණයක් ගන්න මෙන්න පෙරලලා බලන්න. මෙහි අනාවරණය සඳහන් වෙනවා. ස්ථිරම් සඳහන් වෙනවා. ඒ නිසා දිනපතා තියෙන කියවීම කියවන්න පුළුවන් බයිබල් දින පොත් දීලා තියෙනවා ඒකත් වැදගත්. බයිබලේ ගන්නවා නම් ඊට වඩා ලස්සන පුළුල්ව තියෙනවා. ඒක නිසා ඒක ගන්න පුළුවන්. තේරෙන්නෙම නැති කෙනෙකුට ඕන බයිබල් දින පොතේ මේ ඒකේ දීලා තියෙනවා ලස්සන මෙනෙහි කිරීමක් යටින්. ඒ කියන්නේ කියවීම දෙකේ තේරුම ඒක කියවන්න පුළුවන්. ටිකක් තව පැහැදිලි කරගන්න පුළුවන් කෙනෙකුට තමන්ම කියවලා යම් කිසි දෙයක් තේරුම් ගන්න පුළුවන්. එතකොට උන්වහන්සේ මෙහෙම කියලා තියෙනවා නේද? උන්වහන්සේ මෙහෙම කරලා තියෙනවා නේද කියන විශාල භක්තියක් ඒ වගේම විශ්වාසයක් ගොඩනැගෙනවා. තව කෙනෙකුට කියන්න පුළුවන් ශක්තියකුත් ලැබෙනවා. අන්න ශ්‍රාවකත්වයට පියවර වැටෙනවා. මහා ශ්‍රාවකෙක් බවට පත් වෙනවා. මහා ශ්‍රාවකෙක් බවට පත් වෙනවා. පියදුමනි දැන් මේ වර්ෂය ලංකාවේ කතෝලික සභාව විසින් ප්‍රකාශයට පත් කරලා තිනවා කුඩා කිතුණු සංඝ වර්ෂය විදිහට. දැන් අපි දන්නවා කිතුණු සංඝ විදිහට එකතු වුණාම මම හිතන්නේ ඔබ වහන්සේත් කුරුණෑගල පදවියේ කුඩා කිතුණු සංඝ බාරව හිටියා. ඉතින් කුඩා කිතුණු සංඝ විදිහට එකතු වුණාම යාඥා කරනවා. දේව වචනේ බෙදා ගන්නවා. මම හිතනවා දැන් මේ අවුරුද්දේ අලුත් පිබිදීමක් ඇති කරන්නනේ ලංකා කතෝලික සභාව මේ තීරණය ගන්න ඇත්තේ. ඉතින් ඒ නිසා මේ දේව වචනේ සම්බන්ධව කුඩා කිතුණු සංඝ වලට ඔබ වහන්සේට මොනවද කියන්නේ? ඇත්තටම ඔය අපි විවිධ ක්‍රමවේද භාවිතා කරා. විශේෂයෙන් අපි කුරුණෑගල වගේ පදවි අපි සත්පීවර ක්‍රමයේ භාවිතා කළා. ඒ ක්‍රමය අසාර්ථක නෑ ඇත්තටම. බොහොම සාර්ථක ක්‍රමයක්. නමුත් එය කාලීනව යාවත් කාලීන විය යුතුයි. දැන් පෙරට වඩා දැන් අපි නැගී සිට එක කර යුතුයි. ඒක නිසා දේවචනයේ ලස්සන ක්‍රමවේදයක් තියෙනවා. ඒක භාවිතා කර සත්පීවර කියලා ලස්සන ක්‍රමවේදයක් තියෙනවා. ඒක හරි හොඳයි. හුඟක් අය දන්නවා ඒක. ඉතින් මේ සත්පියවරත් එක්ක අපි ක්‍රමවේදයක් ගියා. නමුත් දැන් ටිකක් තාරුණ්‍ය සහ දැන් තියෙන බයිබලීය පදනම් වෙන ගොඩාක් බයිබලීය ආගම් තියෙනවා.
एक निशा याला एक तेक कम पड़ी व्याकुलता आते एक डे बातें लाते हैं निशा देंगा पिटे पुलवां सारा लक्रमें ये डे देववचने वेदागन तो एक अभी केला तीन सात पीवरे हमका केला आवट देववचने अकिया ले एक ने याम दे अकिया ने वनं अपिटे ने मी माट मामा कैना किया नो माट देने ने विधि सो अमनां सिम माट देने ने विधि माट में एकाए कथाकरण ने माट में हिमाय की नेतो गानिता विचने एक लक के डगा අපිට මෙහෙමයි කියන්නේ එහෙම එකක් නෑ මේක මට කියන දේ. ඒක නිසා දේව වචනේ කිතුරු සංග වලට ගෙන යද්දී ඇත්තටම පළවෙනියට මේක පියතුමත් සිටිනවන වඩා හොඳයි. මූලික කාර්යය පියතුමත් ඉන්න ඕනේ මූලික හඳුන්වා දීමෙන්. ඊට පස්සේ ඒගොල්ලන්ට පුළුවන් යාක්ෂා කරලා ලස්සන බයිබලයේ පෙරලලා ඒ වචනය මට හැඟෙන චූටි පණිවිඩයක් කියන්න. අනිත් අය ගැන නෙවෙයි. අපිට ජේසුස් වහන්සේ මෙහෙම කියනවා කියලා කියන්න බෑ තහනම් සත්පියෝගේ ඒ දෙවි ලස්සනට මට උන්වහන්සේ කතා කරනවා මේ. ඒකට අපිට අවශ්‍යයි ඇත්තටම මේ කන්වින්ස් ලීඩර්ෂිප් එක. ඇත්තටම හදවතින්ම එන නායකත්වයක්. ඒක තමයි ගිහි නායකත්වය වෙන්න ඕනේ. එතකොට මේ ඇයිට පුළුවන් මේ වචනය ගෙනහිල්ලා අර විදිහට බෙදා ගන්න. මගේ හදවතට එනදී. එහෙම ගියාම එතන සාංගිකත්වයක් ගොඩ නැගෙන. එතකොට දේව වචනය පදනම් වෙන ජීවිතයකට එන. ඇත්තටම අපි අපේ ස්වභාවම කිස්තු කේන්ද්‍රීයයි. එනේ උන්වහන්සේ කේන්ද්‍රීය වුණ ජීවිතයක් තමයි අපිට තියෙන්නේ. ඒ හැරෙන්න අපිට ජීවිතයක් නැහැ. ඒක නිසා අපේ ස්වභාව කිස්තු කේන්ද්‍රීය ජීවිතයකට යන්න නම් දේව වචනය අත්‍යවශ්‍ය කාරණයක්. අත්‍යවශ්‍ය කාරණයක්. ඒකට තමයි කුඩාකිතු සංගපිදු ගොඩ නැගුවේ කිස්තු කේන්ද්‍රීය ජීවිතයකට කිතුණු සංගයන් කිතුණු පෞල් පුරුදු පුහුණු කරන්න. දැන් පියදමනි මේ වහන්සේලා දේශනා කරනවා වහන්සේලා උපදෙස් දෙනවා අනුශාසනා කරනවා ඒ අපි අහගෙන ඉන්නවා. ඇත්තටම ක්‍රිස්තු වර්ෂ 1505 ඉඳලා පියදුමලා කී දෙනෙක් දේශනා කරලා ඇතිද? මේ විදිහට මිනිස්සු ඇදුණා නම් අද අපි කොහෙද ඉන්නෝනේ? මේ වගේ ප්‍රශ්න තියෙනවා. දැන් ඔබ වහන්සේ කියන එක හරි ප්‍රායෝගිකයි අපිට තේරෙනවා. හැබැයි දැන් වර්තමාන සමාජයේ ගත්තොත් මේ තියෙන ප්‍රශ්නත් එක්ක සෞඛ්‍ය ප්‍රශ්න මිනිස්සු එකතු වෙන්න බෑ 100යි කියන 150යි කියන ඉඩඩි එකතු වෙන්න බෑ කියන මේ හැම දෙයක් එක්කම මේ දේ ප්‍රැක්ටිකලි ප්‍රායෝගිකව අද දවසේ කරන්නේ කොහොමද පිටුනේ වහන්සේ වහන්සේගේ දේවස්ථානයේ මේ දේ කරනවද ඇත්තෙම දැන් අපට දැනට පවතින සෞඛ්‍ය තත්ත්වයන් අනුව අපට නිවෙස්වල එකතු වෙන්න බෑ නිවෙස්වල එකතු වෙන්න බෑ හැබැයි දේවස්ථානයේ එකතු වෙන්න පුළුවන් අපට සංඛ්‍යාවක් එකතු වෙන්න පුළුවන් ඒ නිසා කිතුණු සංගයක ඇත්තටම 2300ක් නැහැ. කිතුණු සංගයකට අයිති අපේ මිස পদවිය තුල විශේෂයෙන්ම පවුල් 10ක් 15ක් අතර ගාන. එතකොට එවැනි පිරිසක් අපිට මිසමට ගෙන්නන්න පුළුවන්. මම නම් දැන් කරලා තියෙන්නේ මිසමට ඒ කියන්නේ පල්ලියට එන්න දේවස්ථානෙට එන්න කියලායි තියෙන්නේ. කිතුණු සංගයක් ලෙස. එතකොට විවිධ දවස් දාගෙන ඒගොල්ලෝ ඒ සංගය එකතු වෙලා එදාට අපි දේව වචනේ බෙදාගෙන පුංචිකොන්ත කියලා ඊට පස්සේ දේ වචනේ බෙදාගෙන අපි කට්ටියෙන් බෙදාගෙන මොන හරි පුංචි දෙයක් ගෙනල්ලා අපි කෑම කාලා සන්තෝෂයෙන් යනවා. එතකොට ඉදිරි වැඩ කටයුතුත් අපි කතා කරලා. දැනට ප්‍රායෝගික වෙන්නේ නම් ඒකයි. මේක තමයි දැනට පුළුවන් ලේසියම ක්‍රමය. මොකද කිතුණු සංඝ අපට පවත්වන්න නිවෙස් වලට යන්න බෑ. මේ තියෙන තත්වයන් ඇරෙති. නමුත් අර විදිහට කරන එකෙත් මම දැක්කා යම් කිසි පෙළඹීමක් තියෙන මනුෂ්‍යයන්ට ඒ අය දේවස්ථානට ඇවිල්ලා පෞද්ගලික යාක්ෂාවල ටිකක් හුරු වෙනවා. මේ කාලේ මම දැක්ක මගේ දේවස්ථානේ මම යාලට කියලා තියෙන පෞද්ගලික යාක්ෂාවට හුරු වෙන. එතකොට දැන් අර සංඝයාක ලෙස පල්ලියට එන එකකින් කට්ටිය පෞද්ගලික යාක්ෂාවට පල්ලියට නිරන්තරයෙන් එන්නට හුරු වීමක් ඇති වෙනවා. දැන් ඒගොල්ලෝ පෞද්ගලික යාක්ෂාවට හිමීට හිමීට එකතු වෙනවා. ඒ නිසා මම හිතනවා හොඳම දේ මේ යුගයේ අපි කරන්න ඕනේ පුළුවන් තරම් අපේ ජනතාව කතෝලික ජනතාව පෞද්ගලික යාක්ෂාවට උරු කරන එක. ඇත්තටම දේව වචනයත් සමග පෞද්ගලික ඉදිරියේදී අපිට තව තාඩන පීඩන ආවහම මේ ඒ වගේ ආවහම දිව්‍යයාගේ නැතු යුගයන් වලදී එතකොට අපිට පුළුවන් උන්වහන්සේට අපේ ආත්මේ ශරීරය සම්බන්ධ කරලා මේ අනිත් අය වෙනුවෙන් මැදිහත් වෙලා යාක්ෂා කිරීමේ බලයක් අපිට ලැබෙනවා. තොර මේ ආකාරයට තමයි අපි මේ කාරණය අපේ පවුල් වලට කිතුණු එකකවලට අපි ආදේශ කරගන්න කියන කාරණය අපි එතුමන් පැහැදිලි කරන්න. ඉතින් මගේ ප්‍රේමවන්තේනි අද අපි කතා කරන්නට යෙදුනේ විශේෂයෙන්ම මේ
देव वचने अभी कहमद याज्ञावट तुलगरगा पुद्गलिक जीवितेट माँ कियन के नुलट मे देव वचने युदागा कहमद आदेश करगा कहमद इतनी हाट की अपे पौल एतुले मे देव वचने जीवात्कानी कहमद सह इतनी हाट की अपे मीसमट अपे संगेट मुलु कथोलिक सभावट अभी कहमद मे देव वचने माँ तुन प्रायोगिक वैद्रिपात्कानी क्रियावेन उपकरण की दी कथा करें पेतुमी तवेक प्रश्न तीन अहन मे प्रश्न अहनमोन देवाचने पोरंदूड़ तीन पेतुमी बैबल या पोरंदु दास्का दीर तीन स्वामी हंस इतकोट मे पोरंदु ऐतिकरगा वहांसान पोरंदु ऐतिकरगा मुका पेतुमी अतम उन्हांसानी विहेसवन भरोसा मावेत मम सहने पोरंदुआ उप वेस वेलाद पीडा विदलाद प्रश्न वेदना मावेत नहंस वेत के नहंस पाटे नहंस तेक् याचर देवशन तेक् अपट पुलवाम पीली तो रखोया कर उन्हांस वेतट इन की उन्हांस ईट वड़ा जीवित अरगल वाल प्रश्न वाल गीलते इन स्थिर उन्नहांसे गावट एंड की वहाँ उन्नहांसे गाँव पील तो रखती है निशाई उन्नहांस एंड की मगे सहने देना इतना ये वाकि मैं पुरंदो का टेलू ना हम अपन तो पदना मारती है ना याक जाकर मुकुवत ने तो हिस्सा वकाश याकती है ना वड़ा वड़ा पदना मार के कपिय ना याक जाकर नेतंग अभी डर देव संकल्प बोलते अंदर एक निशा पीली तो रख नेती याक जा तभी गावती है ना भयानक तीन पड़ाई भयानक वड़ा मेन मेहमदर जत्ने अभी इलिम स्वामी ना सिंगे एक इष्टे देवालय गील कुमारी इष्ट कर आट की आये सी पल्ली बल बलना बाधवत मंकी हरद हरद बल इतना सबैव इकम देवी अंत वंदना गर्व हिम अब दीलती सबैव इकम देवी के इतकोट मेकल खरा अरे अन् देवी देवता अंगेन तुदव का अपे आगमन यक्ष हिम करा मिथन दिपेत की उदव का मुखद एक प्रति विला बल दिव्यन्वांस की विला एक हे अभी अनेत्ति सबैव एक दिव्य वंदना पलवी पनत दस पनते एक अभी खड़ा मिनी सुग दाने एक हेच्चर धरण नेता दिव्यन हाँ तीब सबैवकम देवी अंड वंदना करो हताट नमे वगे फनता मिनी मेरम वा बलगत पापया दिव्यन हाँ सी अत रेन अपने विश्वास नहीं अब मेक कर एक वेरदी वेरदी ने मैं एक धरण पापया पापच आने कल तो पापया मुलावे अन गमन मुलावे गमन एक यक्ष आट उदर मे विनाश दूते अरे माया आवांत मयुक उठ बल अग्ने माया आवाती दिव्य हंस पमने बल दीसा उन्न हंस इलांग इन के माया वन पास मायावे पटेलायन एक वचने मेके जीवन तीन उन्न हंस सत्य मेघ बेला इधन मैं प्रेमांधि बट पेहदली अति अदापि कथाकरण कारण पीतुवन हरिम सरल पेहदली गलुन मुकादमे कारण देववचने कुहमद प्रायोग पाविचकर जीवित अड़कने कारण इधन अर मुलिंकी वगेम वचन वलट गुडदेवल करबट एक वचन की मुड़ महत् समाज विनाशकर पुलवा एक वचन की मनुष्य के दविल अलुवे अलुवेन्नमेन्नति हिता निवल पुलवांग दिंगेसा अभी सलकिली मतम अपे जीवित देववचने बलगत शुदात्मन हास्य पीरुन देववचने अभी कहुमद पाविचरगा अभी कहुमद अपे जीवित देववचने युदागा प्रायोगिक क्रियावेन की हितान्नाई पीतुमन
සමග කරු මේ සාකච්ඡාවෙන් අපි ඔබෙන් අද ඉල්ලා හිටින්නේ. ඉතින් අපි ඔබට බොහොම ස්තුතියි කියනවා දවසෙත් අපිත් එක්ක මේ කාරණා සරලව පැහැදිලි කරාට. ඉතින් අද දවසෙත් අපිත් එක්ක දේව වචනේ මේ විදිහට බෙදාගත්තේ කුරුණෑගල පදවියේ විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ ගරු උපාධ්‍ය පියතුමන් ගරු නිරෝෂන් ජයකුඩි පූජා ප්‍රසාද ඉනවහන්සේ වහන්සේට ජේසු පීටයි බොහොම ස්තුතියි කියලා කියන පියතුමිනි. ඒ වගේම මසිත් සහෝදරයටත් ස්තුතියි කියන සුපුරුදු විදිහටම ඔබට ආරාධනා කරනවා වටේ පිටේ ඉන්න අයටත් එන්න කියලා එකතු වෙන්න පියතුමන් ආශිර්වාදය දානය කරන්න සූදානම් වෙනවා ජේසු පීටයි. දෑවර ස්වාමිනී අපි සියලු දෙනාට ඔබ වහන්සේගේ වචනේ මත එල්ලිලා ජීවත් වෙන්න බලය දෙන්න. මේ දවසේදී අපි යාඥා කරන්නේ මෙයාලින් දෙයින් අපි හැමෝටම ඔබ වහන්සේගේ වචනේ අනුව ජීවත් වෙන්න. මේ වචනේ පිළිපදින වචනේට සාක්ෂි දෙන දරුවෙක් බවට පත් කරන්න. සාමිනී ඔබ වහන්සේගේ පසුපසෙ එන්නට මේ ලෝකයේදී අපේ ජීවිතේ වැය වෙලා කැප කරලා ඔබ වහන්සේගේ රාජ්‍යය ගොඩනගන්නට ඔබ වහන්සේ අපිව භාවිතා කරන්න. ඔබ වහන්සේගේ වචනයෙන් අපිව ශක්තිමත් කරන්න, බලවත් කරන්න. මේ වචනයෙන් තව කෙනෙකුගේ වැටිලා ඉන්න ජීවිතයන් නගා සිටවන්න. කලකිරිලා ජීවිතේ තනි වෙලා ඉන්න ජීවිතයක් ඔබ වහන්සේගේ වචනයෙන් නගා සිටවන්න. අපි උපකරණයක් කරා ඔබ වහන්සේගේ ආදරේ බලේ රැගෙන යන ඒ වචනය මගේ හදවත පෙරලන්න. ඒ වචනේ දාසයෙක් බවට දාසියක් බවට දුබලමා පත් කරන්න. මේකීද අපගේ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. ස්වාමීන් වහන්සේ ඔබ සමග වෙනසේක්වා. සරපරාක්‍රම දේවි මහමෝත්තමයාණන් වන පියානෝද පුත්‍රයානෝද ශ්‍රදාත්මයානෝද ඔබ සම ආශිර්වාද කර ආරක්ෂා කොට සුවපත් කරන සේක්වා. ආමෙන්. මක්නි සාදයාත් රාජයේද බලයේද මහිමේද සදාටම වහන්සේගේ.